හැමෝටම සුබ දවසක්. අපි අද බලන්නේ 64-bit virtual box එකේ virtual machine එකක් හදන හැටි. මට හිතෙනවා virtual box එකේ වැදගත්කමක් කිව්වොත් හොඳයි කියලා. virtual box එකේ වැදගත්කම තමයි අපිට මේ දන්නේ නැති දෙයක් තියෙනවා නම් ඒක virtual machine එකේ කරලා අපේ host machine එකේ කරන්න පුළුවන්. අනික අපිට පුළුවන් virtual box එක කම්පියුටරයක් ඇතුලේ virtual machine එකක් විදිහට පාවිච්චි කරන්න. තව ගොඩක් වැදගත්කම් තියෙනවා මේකේ. අපි දැන් බලමු virtual machine එකක් හදාගන්න හැටි 64 bit වල. මම මේකේ කලින් වීඩියෝ එකක් දැම්මා 32 bit වල virtual machine එකක් හදාගන්න හැටි. ඔයාලා ඒකත් බලන්න. ඒකේ link එකක් මම දානවා. මේක ඩවුන්ලෝඩ් කරන වෙබ්සයිට් එකේ link එකක් දාන්න. ඉස්සෙල්ලාම new එකට යන්න. ඊට මෙතන ඔයාලා කැමති නමක් දෙන්න. ඉතින් මෙතන machine folder එක තෝරන්න දෙනවා. මම එකට තෝරනවා new volume එකේ මෙන්න මේ folder එක. Microsoft Windows 7 32 bit next කරා. මේකට memory size එකට MB 1152ක් දෙනවා. ඊට පස්සේ මේකට virtual box disk image මේකට 32GB වෙනස් කරලා 4GB දෙනවා. දැන් ඔයාලට පේනවා මේක හැදුනා. අපි දැන් ස්ටාර්ට් කරලා බලමු. start. ඔයාලට පේනවා දැන් මේක start වෙනවා. මේ මෙතන operating system එකක් නැති හින්දා තමයි මේ විදිහට පෙන්වන්නේ. අපි operating system එකක් install කරමු. දැන් මේක power off කරන විදිහට මම පෙන්නන්න. මෙතන close කියන එක click කරලා එන power off the machine කියන එක ටික් එක දීලා okay කරනවා. මේක power off කරනවා. අපි දැන් බලමු මේක operating system එක install කරන්න හැටි. මෙතන තියෙනවා අපේ virtual machine එක. මෙතන තියෙනවා settings කියලා එකක්. ඒක click කරනවා මම. මෙතන storage කියන එකට යන්න. මෙතන host drive කියලා එකක් තියෙනවා. ඒක click කරලා මෙතන මේ disk image එක click කරන්න. ඊට choose disk file කියන එක click කරන්න. ඊට මෙතන මම ගියේ new volume disk PC එකේ new volume කියන එකට. ඒකේ තියෙනවා මෙතන disk image එක. disk image එක Windows 7 වල. අලුතෙන් වෙනවා Windows 7 32 bit Windows 7 එක තමයි මං ගා තියෙන්නේ. දැන් මම ඒක ක්ලික් කරනවා. ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න මම වෙබ්සයිට් එකේ link එක දාන්නම්. ඊට වඩා ලේසි ක්‍රමයකුත් තියෙනවා. software එකකින්. මම මේ software එකේ link එකක් දාන්නම්. ඔයාලට ඒක ගැනත් වීඩියෝ එකක් ගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මම දැන් මේ ක්ලික් කරනවා. it's okay. දැන් මම මේක ස්ටාර්ට් කරනවා. ඔයාලට පේනවා මේක නිකම්ම
Windows install වෙනවා. එතන මං ඉංග්ලිෂ් දෙනවා, United States ඉංග්ලිෂ් දෙනවා. ඊපස්සේ next install now දෙන්න. මෙතන license එකට accept දෙලා next කරන්න. අපිට දැන් මේ මෙතන අප්ග්‍රේඩ් කියලා තමයි ඩිෆෝල්ට් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඔපරේටින් සිස්ටම් එකක් තිබිලා ඒක අප්ග්‍රේඩ් කරනවා නම් තමයි මේක දෙන්න ඕන. මම මේ කස්ටම් කියන එක දීලා මේක සිලෙක්ට් කරලා next ක්ලික් කරනවා. ඉතින් මෙතන Windows file copy වෙනවා. ඒක 100ට ගියා. මේකට අපිට ටික වෙලාවක් යනවා 100% යන්න. අපි ඒක යනකම් ඉන්න ඕන. ඔයාලට පේනවා දැන් මේක 99ටම ගිහින් තියෙන්නේ. මම මේක පුෂ් කරලා තියෙන පොඩ්ඩක් මේක නැති කරා. දැන් ඔයාලට පේනවා මේක 99ටම ගිහින් තියෙන හරි 100ට ගියා. දැන් මේකත් යනවා. මේකට සැලකිය යුතු වෙලාවක් ගත වෙනවා විනාඩි 15ක් විතර. මේක දැන් විනාඩි තප්පර 3කින් 2කින් තව එකකින් රීස්ටාර්ට් වෙනවා. හැම එකකම ඔපරේටින් සිස්ටම් එකක් ඉන්ස්ටෝල් කරලා virtual box වල විතරක් නෙමෙයි ඒක රීස්ටාර්ට් වෙනවා. ඕනනම් ඔයාලට එතන තියෙන රීස්ටාර්ට් now කියන එක ක්ලික් කරලා ඊට ඉක්මනට කරන්න පුළුවන්. ඔයාලට පේනවා සාමාන්‍ය එකක් විදිහටම තමයි රීස්ටාර්ට් වෙන්නේ. මම ඔයාලට තව එකක් කියන්නම්. මෙතන මැෂින් කියලා එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා මෙතන පුෂ් කියන එක ක්ලික් කරපුවාම අපිට පුළුවන් මේක පුට්ටවලා තියන්න. එතකොට අපිට ඕන වෙන වැඩක් කරන්නත් පුළුවන් මේක තියෙද්දි. එතකොට RAM usage එකේම අඩු වෙනවා ඒක කරලා තිබ්බාම. නැතෝ නිකන් තියන්න එපා. එතකොට ස්ටක් වෙන්න බලනවා. මම මේකට 32 bit පාවිච්චි කරන්න නැතුව 64 bit පාවිච්චි කරේ. 32 bit වල මේක ඉන්ස්ටෝල් කරනකොට ටිකක් errors එනවා. ඒ හින්දා තමයි මම මේක පාවිච්චි කරේ. ඔයාලට ඕන virtual box වෙනකොට VMware වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මං කියන්නේ ඒකක් පාවිච්චි කරනවට වඩා virtual box එක හොඳයි. virtual box එකෙන් RAM usage එක අඩුයි. අරකේ ගොඩක් RAM එක use කරනවා. ඒක පාවිච්චි කරනවා නම් ඔයාලට 8GB වගේ RAM එකක් තියෙන එක තමයි හොඳ. මම දැන් ඒක සාමාන්‍ය විදියට යන්න හරිනවා. මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft Windows 7 track කරන විදිය. ඒක ටිකක් ලේසි විදියක්. මම ඒක තමයි ඊළඟ වීඩියෝ එකකින් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වීඩියෝ එකෙන් ඉන්ස්ටෝල් කරන හැටි විතරයි පෙන්වන්නේ. ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. මම ඒකේ link එක දානවා description එකේ.
එකක් ගියා. හරි දැන් ආයෙත් රීස්ටාර්ට් වෙනවා. ඔයාලා Windows ඉන්ස්ටෝල් කරනකොට කම්පියුටරේ ඕෆ් කරන්න එපා. එතකොට ආපහු මුලින් ඉඳන් තමයි ඉන්ස්ටෝල් කරන්න යන්නේ. බාගෙට ඉන්ස්ටෝල් වුණාම හරියට වැඩ කරන්නේත් නැහැ. ආපහු ෆෝමැට් කරලා තමයි එතකොට කරන්න වෙන්නේ. එක ප්‍රිපෙයාර් වෙනවා. අපි බලමු ඊට පස්සේ මොකද වෙන්නේ කියලා. මේ මැසේජ් එනවා ඒවා ගුඩ් වෙනසක් වෙන්නේ නැහැ ඒවට. දැන් මෙතන අපිට යූසර් නේම් එක දෙන්න කියනවා. මම දෙනවා මෙතන පාස්වර්ඩ් එක ඉල්ලනවා. මම එකක් දෙනවා. එතනත් ඒකමයි. ඔයාලට ඕන නම් ඒක දෙන්න නැතුව next click කරන්නත් පුළුවන්. මම දැන් පාස්වර්ඩ් එකේ hint එක දෙනවා. පාස්වර්ඩ් හින්ට් එක කියන එක ඔයාලා දන්නවද කියලා හිතනවා. පාස්වර්ඩ් හින්ට් එක කියන්නේ පාස්වර්ඩ් එක අමතක වුණාම මේක මතක් කරගන්න මොනවා හරි දෙයක් දාන්න තියෙන්නේ. අලුතෙන් එන Windows 10 වල එහෙම පාස්වර්ඩ් හින්ට් එකක් නෙමෙයි තියෙන්නේ. ප්‍රශ්න ටිකක් අහලා තිනවා. Windows 10 වල මේ හින්ට් එක කියන එක නෑ. 7 වල වගේ තමයි හින්ට් එක තියෙන්නේ. මම next කරනවා. මෙතන අහලා තිනවා අපේ product key එක. ඒක ගන්න ඕන මේ Windows ආයතනයේට සල්ලි ගෙවලා. එහෙම නැතුව මේක ඇක්ටිවේට් කරගන්නත් ක්‍රමයක් තියෙනවා. ඒක එහෙම ඇක්ටිවේට් කරගන්න ට්‍රැක් කරන්න ඕන. මම ට්‍රැක් කරන එක තමයි ඊළඟ වීඩියෝ එකකින් ගේන්නේ. නැත්නම් ඔයාලට පුළුවන් මේකට Windows product key එකක් ගන්න සල්ලි ගෙවලා. මම මේක ස්කිප් කරනවා. මේක දෙනවා. මෙතන අපිට වෙලාව වෙලාව තෝරන්න දෙනවා. අපේ රට තමයි තෝරන්න දෙන්නේ. හරි next කරා. මම මේක public network දෙනවා. එතකොට security එහෙම හම්බ වෙනවා. desktop එක prepare කරනවා. හරි දැන් ඔයාලට පේනවා මේක ඇවිල්ලා තියෙනවා. මේ අපේ කම්පියුටර් මේ virtual machine එකේ desktop එක. අපි දැන් බලමු මේකට desktop එකට shortcut ටික add කරගන්න විදිය. මම right click කරනවා. මේකට යනවා ඊට පස්සේ. ඊට මෙතන තියෙනවා change desktop icons කියලා. ඒකේ මේ ටික ටික දාන්න තියෙන්නේ.
ඊටසේ ඕකේ කරනවා මේ දැන් ඔයාලට පේනවා ඒ ටික ඇවිල්ලා තියෙනවා ෂෝට් කට් ටික මම දැන් කම්පියුටර් එකේ ප්‍රොපර්ටිස් වලට යනවා ඔයාලට පේනවා මෙතන RAM එක 1GB තියෙනවා මම කලින් අර මෙමරි කියලා එකක් ආවල දැක්කා virtual machine එක හදනකොට එතකොට 1024ක් තමයි දුන්නේ ඒ 1024ක් කියන්නේ GB එකක් ඒකින්ද තමයි මෙතන GB 1GB කියලා තියෙන්නේ මෙතන ඔයාලට පේනවා Windows activate කරලා නැහැ Windows activate කරන්න නම් අපිට product key එකක් ඕන වෙනවා ඒක ගන්න මේ payment කරන්න එනවා payment කරන්න නැතුව ගන්න ක්‍රමය තමයි track කරන එක මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට track කරන විදිය කියලා දෙන්න ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලන්න මම description එකේ දානවා ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් අහන්න මම email එකක් දානවා නැත්නම් comment එකක් දාන්න ඔයාලට operating system එකක් install කරන්න ක්‍රම දෙකක් තියෙනවා එක ක්‍රමයක් තමයි website එකෙන් ගන්න එක මම නම් ගත්තේ app එකකින් software එකකින් ඒ software එකේ link එකක් download කරන එකත් මම ඔයාලට දාන්න බලන්නම් නැත්නම් ඔයාලා comment එකක් දාන්න ඒක ගැන වීඩියෝ එකක් මම ඊට පස්සේ ගේන්නම් එහෙනම් හැමෝටම සුබ දවසක්